කතාවකි බඳ බිඳගෙන ආවේ. ඇයි මම ඇන්නේ මගේම හරිම පාරේ. තේරුම් ගන්න බැරි වුණ දේවල් තේරුම් ගිය හරිම කාලේ. නැති බැරි කම් නිසා ගොඩ මග ඇරුණා ඒ කාලේ. ඇත්ත කතාවකි ප්‍රශ්න බිඳගෙන ආවේ. පණ දෙන්න කියපු ප්‍රශ්න වලදී පැන ගත සැපේ හිටපු දොගෙදි නෑ කියලා දැනගත්ත. බෙන්තර පාලමෙන් එහා ඉන්න මල්ලියා මගේ හෙක හැම ප්‍රශ්නකදී මං ළඟින් හිටි බා උඹ තමයි. ඒ මම යන්න පාර අම්මා කිව්වේ උඹ හරි මගේ පුතේ. ආශිර්වාද සමග යන ගමන සන්ට වෙන්නේ. ඒයි වටින් ගොඩින් එන්න අය මම කවුද කියලා ඇහුවේ. ඔව් මම ට්‍රේසි ගම තමා ඉන්නේ කැලණියේ. ක්ෂණික තියෙන ඔය මිනිස්සු කලබලෙන් ඇසිරේ. කුවකසි ජීවිත අන්ධකාරේ තනි වේ. හොඳ හිතුවිලි වැසෙන්න පුළුවන් දයිවේ. තේරුම් ගනි අනුන්ට වලේ තමන් වැටලේ. ඒයි මානසික ආතතිය වැඩි ප්‍රශ්න වල ඉද්දි ක්ෂණික ප්‍රතිඵලය දුකයි අවසානයේ. අපි නිකරුණේ කාලය ගත කරන මත්ති සුපිරි ගේමක් දෙන්න බලන් ඉන්නේ බං ළඟදී..